වීඩියෝ ලබනවා නිතිසර ඉලෙක්ට්‍රොනික් මගේ YouTube channel එකට. ඉතින් අද මම වීඩියෝ එකක් ගෙනාවා ගොඩ කාලයකට පස්සේ මේ වීඩියෝ එක දාන්නේ. ඇන්ලොක් මල්ටිමීටර් එක අන්බොක්සින් කරන්න තමයි මේ ඇන්ලොක් මල්ටිමීටර් ගැන අන්බොක්සින් වීඩියෝ එකේ සේරම කොහොමද මේක බිල එතකොට මේකේ බ්‍රෑන්ඩ් එක මොකද්ද හොඳ බ්‍රෑන්ඩ් එකක්ද එතකොට මේ මල්ටිමීටර් එක කොහොමද ඒ සේරම මම අද කියලා දෙනවා. ඉතින් මේ මල්ටිමීටර් පාවිච්චි කරන රිවිව් වීඩියෝ එක ඔයාලට පස්සේ මම channel එකේ වීඩියෝ එකක් දානවා. ඒ වීඩියෝ එක බලන්න. ඉතින් ඔයාලට මේ වීඩියෝ බලන්න පුළුවන් මගේ channel එක subscribe කරන්න. එතකොට මේ ඒ වීඩියෝ එක මම ඔයාලට ඉදිරියේදී වීඩියෝ එකක් දෙන්න බලාපොරොත්තු ඉන්නවා. එහෙනම් අපි වැඩේ පටන් ගමු. channel එක subscribe කරලා යන්න යාළුවනේ, like කරන්න, comment කරන්න, වැරදිද comment එක දාලා යන්න. එහෙනම් වීඩියෝ එක දාමු. මම නිතිසර ඉලෙක්ට්‍රොනික්. මෙන්න මේක තමයි අපි මල්ටිමීටර් එක. මේක අද unboxing කරන්න යන්නේ. ඉතින් සම්වා කියන මල්ටිමීටර් එක තමයි මේ unlock මල්ටිමීටර් එක. අපි එහෙනම් බලමු මේ මල්ටිමීටර් එකේ මොනවාද වැදගත් වෙන දේවල් තියෙන්නේ කියලා. සම්ම කියන මල්ටිමීටර් එක රුපියල් 2000ක මුදලකට අපිට ලබා ගන්න පුළුවන්. YX 360 TR ඇනලොග් මල්ටිමීටර් එකක් made in China. මෙතනත් ඒ විදිහටම ගාලා තියෙනවා YX 360 TR කියලා. මෙතනත් ඒ බ්‍රෑන්ඩ් නේම් එකයි අර බ්‍රෑන්ඩ් එකේ මේ මොඩල් නම්බර් එක ගහලා තියෙන්නේ YX 360 TR කියන මොඩල් නම්බර් එක තමයි මේ ඉස්සරහට ගහලා තියෙන්නේ. හරි එහෙනම් අපි බලමු මේ බොක්ස් එකේ මොනවාද තියෙන අපිට අවශ්‍ය වෙන මල්ටිමීටර් අවශ්‍ය වෙන උපාංග කියලා. මේකේ තියෙන උපාංග මොනවද කියලා අපි බොක්ස් එක අරමු. මේ විදිහට මල්ටිමීටර් හම්බෙන ක්ලිප්ස් දෙක තියෙනවා ධන ඍණ කියලා. එතකොට අපිට මේක බලා ගන්න පුළුවන් මල්ටිමීටර් එක හොඳ පැකින් එකක් තියෙනවා. මල්ටිමීටර් පොඩ්ඩක් පැත්තකින් තියලා යූසර් මැනුවල් එක හැමෝම කවුරුත් කියවන්නේ නැති යූසර් මැනුවල් එක තමයි මේ තියෙන්නේ. ඉතින් දැන් අපි බඩුවක් ගත්තාම යූසර් මැනුවල් එක කවුරුත් කියවන්නේ නැහැ. ඉතින් මේ බලන්න යාළුවනේ යූසර් මැනුවල් එකේ තියෙන වැදගත්කම මේක තමයි යූසර් මැනුවල් එකේ තියෙන වටිනාකම. අnder බලන්න මම zoom කරලා පෙන්නන්නම්. මල්ටිමීටර් එක කොහොමද පාවිච්චි කරන්න හසුරුවන්නේ කියලා මේ යූසර් මැනුවල් එකේ ඔබ කියවුවොත් දැනුමක් ලබා ගන්න පුළුවන්. ඉතින් මේ යූසර් මැනුවල් එක ගොඩක් වටිනවා. මේකත් අපි පැත්තකින් තියමු. ඉතින් ආයි බොක්ස් එකේ මුකුත් නැහැ. මේක අපි අයින් කරමු. දැන් අපි මල්ටිමීටර් එක ගැන කතා කරමු. මේ මල්ටිමීටර් එක කොහොමද හොඳද මේ බ්‍රෑන්ඩ් එක හොඳද අපි ඒ විස්තර දැන් කතා කරමු. මේ වගේ රැපින් පේපර් එකකින් ආවරණය කරලා තිනවා. ඉතින් මේකේ වටිනාකම තමයි මෙන්න මේ ඩිස්ප්ලේ එකට කිසිම හීරීමක් වෙන්නේ නැතු වෙන ප්ලාස්ටික් එකත් හොඳ ප්ලාස්ටික් එකක්. මේ විදිහට මේසේ ලිස්සන්න නැතුව රඳවා තබන්න මේ විදිහට ප්ලාස්ටික් එකකින් නොබ් මේකට සම්බන්ධ කරලා තියෙනවා. මෙතන ඇණයක් තියෙනවා මම ඒක ගලවලා පෙන්නන්න. මේකට මොනවාද දාන බැටරිස් කියලා. ඉතින් මෙන්න මේ මම කියන්න ඕනේ මෙන්න මේ අපි වෝල්ටේජ් පෙන්නන මෙන්න මේ ප්ලාස්ටික් කෑල්ල මේ මෙන්න මේ ප්ලාස්ටික් කෑල්ල පොඩි කියන්නේ නිෂ්පාදන පැත්තෙන් මම මේ පැත්තෙන් දුර්වලතාවයක් දකිනවා. ඒ මොකද කිව්වොත් මේ ප්ලාස්ටික් කෑල්ල අස්සේ අපිට මේ සර්කිට් එක අස්සේ බලා ගන්න පුළුවන් වෙන්නේ ඔය කට්ටිය දන්නවා බයිස්කල් අර චේන් වල අර මේ චේන් වලට දාන පොඩි යකඩ බෝල තියෙන අන්නේ පොඩි බෝල තමයි මෙන්න මේකට දාලා තියෙන පොඩි ස්ප්‍රින් එකත් එක්ක. එතකොට මේ බෝලේ මෙතන කොහේ හරි හිර වුණොත් මෙන්න මේක කැඩලා ඇඹරිලා එනවා අතට එන්නේ. ඒක මම දකින අසාර්ථකතාවයක් මෙන්න මේ මල්ටිමීටර් එකේ. ඉතින් මෙතන මේ බ්‍රෑන්ඩ් නේම් එකයි මොඩල් නම්බර් එකයි ගහලා තියෙනවා. ඔයාලට මෙතනින් මල්ටිමීටර් ඇන්ලොක් කට්ට ගන්නට කරන්න පුළුවන්. මම ඒක රිවිව් වීඩියෝ එකකින් කියලා දෙනවා. දැන්ට අන්බොක්සින් එක විතරයි ගෙනාවේ. ඉතින් මෙතන අවුට්පුට් කියලා එකක් තියෙනවා. ධන ඍණ කියලා මෙතන සුදු වලින් රතු වලින් මෙහෙම කලර් කරලා
මෙතන අපිට හඳුන්වා දීලා තියෙනවා. ඉතින් මේ විදිහට DC වෝල්ට්, AC වෝල්ට්, DC මිලි ඇම්පියර් මේ විදිහට රෙසිස්ටර් පෙන්වන්න පුළුවන්. ඉතින් මෙතන බසර් එක තියෙනවා. ඉතින් මේ විදිහට අපිට මල්ටිමීටර් එක බලා ගන්න පුළුවන්. ඉච්චරයි ඉතින් මට වීඩියෝ එකෙන් කියලා දෙන්න පුළුවන් වෙන්නේ. මේක 9 volt බැටරි එකකුයි 1.5 වෝල්ට් බැටරියක් දාලා තියෙනවා මේකට. ඉතින් අපි එකත් ගලවලා බලමු මේකට මොනවද දාන බැටරි කියලා. මෙන්න මේ විදිහට මල් ස්ක්‍රූ එකකින් මල් ඇණයකින් මේක තද කරලා තියෙනවා. අපි බලමු. ගලවත්තා. මෙන්න මේ විදිහට තමයි අපේ අස්සේ තියෙන්නේ. ඔයාලට බලාගත්තොත් මෙන්න 9 volt බැටරි එක සම්බන්ධ කරලා තියෙනවා. මෙන්න වගේ 9 volt බැටරියක් ගන්න ඕනේ. මෙන්න වගේ අපි ඔල්ලොසු ගෙදර ඔල්ලොසුට දාන මෙන්න වගේ පොඩි බැටරි දෙකක් දාන්න ඕනේ මේකට. 1.5 මං හිතන හැටියට 1.5 බැටරියක් කට ලේසියෙන් කඩෙම ගන්න පුළුවන්. පෙන්ටෝච් බැටරි කියලා ඉල්ලුවොත් මේ කට්ටිය දන්නවා. මේක නම් එහෙම සඳහන් කරලා නැහැ. ඔව් 1.5 වෝල්ට් බැටරියක් මෙතන සඳහන් කරලා තියෙනවා. තියෙන පොඩියට එක පේන්නෙත් නැහැ. මේ හරි විදිහින් උඩ එන්න එතන සඳහන් කරලා තියෙනවා අපිට පේනවා. ඉතින් මෙන්න අපි සම්බන්ධ කරගත්තා. ඉතින් මම කියන්න ඕනේ මෙන්න මේ සර්කිට් එක අල්ලන්න එපා. අල්ලද්දි මෙන්න මේ ජම්පර්ස් එහෙම මේ නැමෙන්න පුළුවන්. මේ ජම්පර්ස් නැමුණොත් මෙතන කැඩුනොත් ආයි මල්ටිමීටරේ වැඩ කරන්නේ නැහැ. මේ ජම්පර්ස් කැඩුනොත් ආයි මේ මල්ටිමීටරේ පාවිච්චි ගන්න බැරි වෙනවා. ඉතින් මෙතන බසර් එක තියෙනවා. මේ බසර් එක මට මේ ගලවන්න බෑ. ගැලවුවොත් මේ අනිත් එක ගලවන්න යන්න නැත්නම් මල්ටිමීටරය මම මේක අත්දැකීමෙන් කියන්නේ. මම එක සැරයක් මේ වගේ මල්ටිමීටරයක් ගෙනල්ලා මේක ගලවලා බැලුවා. මං කෑලි ගලවන්න එන ආසයි බඩුවක් ගෙනාපුවම දැන් මේක මං ගලවලා බැලුවා. ගලවලා බලද්දි ගැලවුණාට පස්සේ මෙන්න මේ ප්ලාස්ටික් කැල්ල ගියා. මේ සර්කිට් එක මෙන්න මෙතන මැදින් හීරුණා. හීරුණාට පස්සේ මුළු සර්කිට් එක වැඩ කරන්නේ නැහැ. මල්ටිමීටර වැඩ කරන්නේත් නැහැ. ඉතින් මේ ප්‍රශ්න තියෙනවා. ඉතින් මේ කියන්නේ රුපියල් 2000කට හොඳ මල්ටිමීටරයක් ගන්නත් බෑනේ. ඉතින් මෙන්න මෙතන රෙසිස්ටර් එකක් තියෙනවා. මේ මෙන්න මේ පොඩි මේ PCB එකකින් තමයි වැඩ කරන්නේ මේ සර්කිට් එක. මේ සර්කිට් එක පොඩි හීනි සර්කිට් එකක්. මම මේ වොලියුම් කන්ට්‍රෝල් එක තියෙනවා. ඉතින් මෙච්චරයි මේක අස්සේ තියෙන්නේ. අපි ආයි මේක සෙට් කරගමු. අපි ආයි සම්බන්ධ වෙමු වීඩියෝ එක. මෙන්න මේ ඔඩියෝ අපි තිබ්බ විදිහට සෙට් කරගත්තා. ඔයාට අලුතෙන් ගෙනාවුවම මල්ටිමීටර් වැඩද කියලා බලන්න මම ක්‍රමයක් කියලා දෙන්නම්. මෙතන ජම්පර්ස් තියෙන විදිහට ගන්රින කේබල් දෙක ගහ ගන්න අපි. හැම මල්ටිමීටර් හම්බෙන කේබල්ස් දෙක. ඉතින් මේ ඔරිජිනල් කේබල්ස් නෙමෙයි මේ බලා ගන්න පුළුවන් ඔරිජිනල් කේබල්ස් නෙමෙයි මේවා මේ මෙතනින් ගලවන්න පුළුවන්. ගලවපුවාම මෙන්න මෙතන නිකන් පොඩ්ඩක් පාසල තියෙන්නේ. ඔයාට ආයි කඩෙන් ගන්න ඕනෙත් නැහැ. මේ දෙක ඊයන් ගැලවුණොත් වයර් එක අයින් කරා. මෙතනින් මේ টොප් දෙක පෙන්නුවා. ඔයාට ආයි මෙතනට වයර් දෙක පාස ගන්න පුළුවන්. ඉතින් අලුතෙන් ගන්න එක තේරුමකුත් නැහැ. ඉතින් ඔරිජිනල් කේබල්ස් නෙමෙයි මේ ඕකල් දෙකක් මේකට හම්බෙලා තියෙන්නේ. වයර් එකෙන් ඔයාට තේරුම් ගන්න පුළුවන් වයර් එකෙන්ම. ඉතින් රුපියල් 2000කට එහෙම ඉතින් හොඳ ඒවා දෙන්නෙත් නෑනේ. ඉතින් මේ විදිහට ජම්පර්ස් ටික ගහ ගන්න පුළුවන්. මෙච්චරයි මල්ටිමීටර් ගැන කියන්න පුළුවන් එන්නේ. මම මේකේ වැඩ කරන හැටි මම රිවිව්. එහෙනම් හදර මම සමුගන්නම්. එහෙනම් ඉතින් හැමෝටම ජය වේවා. ඉතින් මම හිතනවා මේ මල්ටිමීටර් ගැන පොඩි හරි දැනුමක් ඔයාට ලබා ගන්න පුළුවන් ඇති කියලා. ඉතින් මම පස්සේ වීඩියෝ එකක් දානවා මේකේ රිවිව් වීඩියෝ එක. එහෙනම් මම අදට ගිහිල්ලා එන්නම්. මම නිතිසර ඉලෙක්ට්‍රොනික් channel එක subscribe කරන්න, යාළුවන්ට share කරන්න. එලෝ බටන් එක click කරන් තිබ්බොත් ඉතින් මේ unboxing වීඩියෝ මේ විදියට රිවිව් වීඩියෝ එතකොට සර්කිට් හදන වීඩියෝ එතකොට ගෙදර අවශ්‍ය උපකරණ හදන වීඩියෝ අනම්මනම් ඉලෙක්ට්‍රොනික් සම්බන්ධ පැත්තේ වීඩියෝ ගෙන්න ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මේකේ
මිලත් එක්ක ඉලෙක්ට්‍රොනික් කරන කෙනෙක්ට මේ මං හිතනවා මේ මල්ටිමීටර එක වැදගත් වෙනවා කියලා මේ වීඩියෝ එක වැදගත් වෙයි. ඉතින් පොඩි හරි දැනුමක් ලබා ගත්තා නම් පහලින් කමෙන්ට් එකක් දාලා යන්න. එහෙනම් හැමෝටම ජය වේවා. මම මේ මල්ටිමීටරේ රිවිව් වීඩියෝ එකකින් ආයි මම එනවා. ඔයාව හම්බෙන්න. එහෙනම් හැමෝටම ජය වේවා. හැමෝම පරිස්සමෙන් ඉන්න.